මෙතෙක් දුරට ඔබ ප්‍රගුණ කළේ වර්තමාන කාලයෙන් වාක්‍යයක් ගොඩනගන අයුරු සහ ප්‍රශ්නයක් අසන අයුරුයි. වර්තමාන කාලයෙන් සංනිවේදනය කරන ආකාරය ඔබ නිවැරදිව ප්‍රගුණ කළේ නම් ඔබට පහත සඳහන් අභ්‍යාසය නිවැරදිව සම්පූර්ණ කළ හැකිවනු ඇත. එම අභ්‍යාසය සම්පූර්ණ කර ඔබේ දැනුම ඔබම ඇගයීමට ලක් කරගන්න. සිංහල හඬට පසු දී ඇති කෙටි කාලය තුළ ඊට අදාළ ඉංග්‍රීසි පරිවර්තනය මනසින් ගොඩනැගීමට උත්සාහ කරන්න. ඔබ මනසින් ගොඩනැගූ වාක්‍ය නිවැරදිව ඇසෙන වාක්‍ය සමග සසඳා බලන්න. ඊට අමතරව හැකි සෑම විටම පොතෙහි ඇති අභ්‍යාසයේද සම්පූර්ණ කිරීමට උත්සාහ කරන්න. මම ව්‍යාපාරයක් ආරම්භ කරන්න හදන්නේ. I'm going to start a business. ඒත් මට ප්‍රමාණවත් මුදල් නෑ ඒ සඳහා. But I don't have enough money for that. ඉතින් මට වෙනවා ණයක් ගන්න. So I have to take a loan. ඔයා මොනවද කරන්න හදන්නේ? What are you going to do? මම ව්‍යාපාරයක් ආරම්භ කරන්න හදන්නේ. I'm going to start a business. මොන වගේ ව්‍යාපාරයක්ද? What kind of business? මම ගඩොල් නිෂ්පාදනය කරන්න හදන්නේ. I'm going to produce bricks. ඔයාට මුදල් තියෙනවද ඒ සඳහා? Do you have money for that? මගේ ළඟ යම් මුදලක් තියෙනවා. I have some money. ඒක ඇතිද? Is that enough? මම එහෙම හිතන්නේ. I don't think so. ඔයාට ණයක් ගන්න වෙනවද? Do you have to take a loan? ඔව්, මට ණයක් ගන්න වෙනවා. Yes, I have to take a loan. ඔයා කොච්චර ගන්න බලාපොරොත්තු වෙනවද? How much do you expect to take? මට බැංකුව සමග සාකච්ඡා කරන්න වෙනවා ඒ ගැන. I have to discuss with the bank about that.